සිංහල යුනිකෝඩ් කීබෝඩ් එක දාගන්න විදිය. ඒක හරි ලෙහෙසි. ඔයා මේ ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ ලැන්ග්වේජ් කියන තැනට ගිහලා මවුස් පොයින්ටර් එක ක්ලික් කරලා යට තියෙන ලැන්ග්වේජ් ප්‍රෙෆරන්ස් කියලා අන්න ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතනින් add preferred language කියලා තියෙනවා. අන්න ඒකට ක්ලික් කරගෙන මෙතන search bar එකේ සිංහල කියලා type කරා. ඊට පස්සේ මේ සිංහල උඩ select කරගන්න. යට තියෙන next එක දෙන්න. ඊට පස්සේ දැන් install කියන එක දෙන්න. හරි දැන් එයා install වෙනවා. අපි එයාව ක්ලික් කරලා ඇතුළට ගිහලා බලමු. option වල මෙන්න ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. එයා searching කරනවා basic typing download වෙනවා කියලා වැටෙනවා. download වුණාට පස්සේ අපි බලමු කොහොමද මේක පාවිච්චි කරන්න කියලා. ඉතින් ඔයාලට shift එකයි alt එකයි ක්ලික් කරලා shortcut එකෙන් මේ භාෂාවල් දෙක අතර වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට සිංහල හොඳට type කරන්න පුළුවන් කෙනෙක් නම් දැන් ඉතින් බය නැතුව ආගේ keyboard එකෙන් සිංහල type කරන්න පුළුවන්. මේකට අර විජේසේකර keyboard එක තමයි හරියන්නේ කියලා මම හිතනවා. ඒ විජේසේකර keyboard එක හොඳයි කියලා. මේ ඉතින් shortcut එක හොඳට මතක තියාගන්න. shift alt ක්ලික් කරලා ඉංග්‍රීසි සිංහල අතර මාරු වෙන්න පුළුවන් ඔයා type කරන වෙලාවෙදී. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න. මේකේ තව වීඩියෝ එකක් නැවත හමු වෙනතුරු ගිහිල්ලා එන්නම්.